Ceylon Property. මධ්‍යම පළාතේ හොඳම තැනකින් අක්කර 200ක වටිනා ඉඩමක් ගැන තමයි මේ වීඩියෝ එක සිලෝන් ප්‍රොපර්ටි අරගෙන ආවේ. අපේ channel එකත් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා සම්පූර්ණ වීඩියෝ එක නරඹන්න. ඉඩම අක්කර 200යි, තේ වගාව අක්කර 48ක් තිබෙනවා, ගම්මිරිස් වගාව අක්කර 43ක් තිබෙනවා, කුරුඳු වගාව අක්කර 46යි, එනසල් අක්කර 10යි, ගම්මිරිස් පැළ අක්කර 10යි, එල්බීසියා අක්කර 4යි, කුරුඳු පැළ අක්කර 5යි, වෙනත් අක්කර 5යි. ඉතින් වටපිටාව සුන්දරව ලොකේෂන් එකක් හදලා තිබෙනවා, ගාඩන් එකක්, ඒ වගේම වෙනත් අක්කර 10කුත් තිබෙනවා. පුවක්, කොස්, අඹ, කරාඹු පොල්, දැව ගස් රාශියක්ම මෙම ඉඩමෙහි තිබෙනවා. සුන්දර මාතලේ පුරවරයෙන් තමයි මේ වටිනා අක්කර 200 ඉඩම සැබෑ ගැනුම්කාර මහත්තුරුන්ට අරගෙන ආවේ. බංගලෝස් තුනක් තිබෙනවා. ඉතින් එක බංගලෝ එකක් ඉතාම හොඳම තත්ත්වයේ තිබෙනවා, අනිත් එකත් හොඳම තත්ත්වයේ තිබෙනවා. බිංදුවයි හැත්තෑ හයයි එකසිය හතරයි අනූ හතයි හැත්තෑ එක, බිංදුවයි හැත්තෑ හතයි අටසිය අනූ හතරයි හතලිස් දෙකයි අනූ අටට කතා කරන්න සැබෑ ගැනුම්කාර මහත්වරුන්ට පමණක්. සුන්දර ලොකේෂන් එකක් මධ්‍යම පළාතේ මාතලේ දිස්ත්‍රික්කයෙන් මෙම ප්‍රොපර්ටි එක මිලදී ගැනීමේ හැකියාව තිබෙනවා සැබෑ ගැනුම්කාර මහත්වරුන්ට. ඉහළ ඉන්කම් එකක් මේ වන විටත් ලබා ගමින් සිටිනවා. මිල ගණන් සඳහන් කරන්නම්. ලක්ෂ විසිහයක් සඳහන් කරලා තිබෙනවා එක අක්කරයකට. සම්පූර්ණ එකවර ඉඩම විකිණීමට තමයි තීරණය කරලා තිබෙන්නේ අක්කර 200ම. ඉතින් අනිවාර්යයෙන්ම එය සඳහන් කරන්න ඕන කොටස් වශයෙන් විකිණීමක් සිදුවන්නේ නෑ. මේ සියලු දේපළවල බංගලෝස් තුන, තවත් ගොඩනැගිලි කීපයක් තිබෙනවා. ඒ වගේම ආදායම් භෝග රාශියක් තිබෙනවා. වටිනා අක්කර 200 සියලුම විකිණීම එකවර සිදුවන්නේ අක්කර එකක් ලක්ෂ විසිහය බැගින් තමයි විකිණීමට තීරණය කරලා තිබෙන්නේ. සඳහන් කරන්න ඕන මීට පෙර අක්කර එකක් ලක්ෂ තිස්හතර බැගින් තමයි විකිණුම් මිල ඉදිරිපත් කරලා තිබ්බේ. සැබෑ ගැනුම්කාර මහත්වරුන්ට ආරාධනය කරනවා ලොකු මුදලක් අඩු කරලා අක්කර එකක් ලක්ෂ විසිහය බැගින් තමයි නව විකුණුම් මිල සඳහන් කරලා තිබෙන්නේ. අක්කර 200 සියලුම දේපළ එකවර පමණයි විකිණීමට තිබෙන්නේ. ඉතින් මාතලේ සුන්දර ලොකේෂන් එකක තිබෙන්නේ. අනිවාර්යයෙන්ම සැබෑ ගැනුම්කාර මහත්වරුන්ට ලොකේෂන් එක සහ සියලු විස්තර අයිතිකරුවන් සමග සාකච්ඡා කිරීම සියලු දේ සකස් කරලා තිබෙනවා. අපේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. කිසිදු අතරමැදියෙක් නෑ. ඉතින් අතරමැදියෙන් කතා කරන්නත් එපා. අක්කර 200 අනිවාර්යයෙන්ම ඔබට නිවැරදි ලෙස තහවුරු කරලා නිවැරදි තොරතුරු ලබාගෙන මේ ප්‍රොපර්ටි එක පරීක්ෂා කර බලන්න. සියලු දේ අනිවාර්යයෙන්ම ඉක්මනින්ම සාදා දීමේ හැකියාව තිබෙනවා. තවත් එක දෙයක් අනිවාර්යයෙන්ම සඳහන් කරන්න ඕන, මෙම ලොකු වටිනා දේපළ අක්කර 200ක් කියන්නේ ඇත්තටම ලොකු ගම්මානයක් වගේ. මේ සියලු දේපළ විකිණීමේදී රහස් ගනුදෙනු කිසිවක් නොමැති බවත් සඳහන් කරන්න ඕන. සැබෑ මිල ගණන් අයිතිකරුගේ මිල ගණන් තමයි මේ ඉදිරිපත් කරලා තිබෙන්නේ. අතරමැදියන්ට වෙනම මුදලක් ගෙවීමට ඒ කිසිදු දෙයක් සම්බන්ධ නොවෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් අපේ channel එක අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බිංදුවයි හැත්තෑ හතයි අටසිය අනූ හතරයි හතලිස් දෙකයි අනූ අට, බිංදුවයි හැත්තෑ හයයි එකසිය හතරයි අනූ හතයි හැත්තෑ එක. අංක දෙකෙන් WhatsApp තියෙනවා. සුන්දර ලොකේෂන් එකක් මාතලේ පුරවරයෙන් අරගෙන ආවේ වටිනා අක්කර 200, බංගලෝස් 3, ටුවරිසම්, කෘෂිකාර්මික සහ තවත් ගොඩක් දේවල්, පන්සල් හදන්න, ආරාම හදන්න, ඒ වගේ නිවාස ව්‍යාපෘති ඕනම දෙයකට සුන්දර ලොකේෂන් එකක්. තවත් ගොඩක් දේ ඇමතුමක් ලබා ගැනීමෙන් පසු, විස්තර ලබා දීමේ හැකියාව තිබෙනවා. ලක්ෂ විසිහය අක්කරයක් සියල්ල එකවර විකුණන්නේ. කතා කරන්න අපේ channel එක අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.